ආයුබෝවන්. යථාර්ථවාදීව ලෝකයේ දෙස බලන්නට සත්‍ය සිදුවීම් සම්පින්ඩනයක පුවත් දිගහැරුම ශ්‍රද්ධා රූපවාහිනී 6:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමගින් මම ලකිඳුළු අංග ප්‍රථමයෙන් සිරස්තල. අද මධ්‍යම රාත්‍රියේ සිට සියලුම බස් ගාස්තු 135කින් ඉහළට අවම බස් ගාස්තුව රුපියල් 27ක් දක්වා ඉහළ දැමීමට අවසර. ඖෂධ හිඟය හේතුවෙන් මෙරට රෝහල්වල කිසිදු මරණයක් සිදුව නොමැති බවට සෞඛ්‍ය අමාත්‍යවරයාගෙන් ප්‍රකාශයක්. ඒ නිලධාරීන් පැහැදිලිව කිව්වා මේ වනතෙක් ඖෂධ හිඟයක් නිසා කිසිදු මරණයක් අපේ රටේ වාර්තා වෙලා නැහැ කියලා. රසායනික පොහොර නැවත ගොවීන් වෙත ලබා දීමට රජය තීරණය කරයි. එක්සත් රාජධානියේ දුම්රිය ප්‍රවේශ පත්‍ර මිල අඩකින් අඩු කිරීමට තීරණයක්. අද මධ්‍යම රාත්‍රියේ සිට සියලුම බස් ගාස්තු 35ක ප්‍රතිශතයකින් ඉහළ නැංවීමට ජාතික ගමනාගමන කොමිෂන් සභාව තීරණය කර තිබෙනවා. ඒ ඊයේ මධ්‍යම රාත්‍රියේ සිට ක්‍රියාත්මක වන පරිදි ලංකා ඛනිජ තෙල් නීතිගත සංස්ථාවේ ඉන්ධන මිල ගණන් ඉහළ දැමීමත් සමගයි. ලංකා ඛනිජ තෙල් නීතිගත සංස්ථාවේ ඉන්ධන මිල ගණන් ඉහළ දැමීමත් සමග ඔක්ටේන් 92 වර්ගයේ පෙට්‍රල් ලීටරයක මිල රුපියල් 84කින් ඉහළ දමා ඇති අතර එහි නව මිල සඳහන් වන්නේ රුපියල් 338ක් ලෙසයි. මීට අමතරව ඔක්ටේන් 95 වර්ගයේ පෙට්‍රල් ලීටරයක මිලද රුපියල් 90කින් ඉහළ නංවා තිබෙනවා. ඒ අනුව එහි නව මිල වන්නේ රුපියල් 373ක්. ඔටෝ ඩීසල් ලීටරයක මිල රුපියල් 113කින් ඉහළ නංවා ඇති අතර එහි නව මිල දැක්වෙන්නේ රුපියල් 289ක් ලෙසයි. මීට අමතරව සුපර් ඩීසල් ලීටරයක මිලද රුපියල් 75කින් ඉහළ නැංවීමත් සමග එහි නව මිල රුපියල් 329ක් දක්වා ඉහළ ගියා. එමෙන්ම පෙරේදා සිට ඉන්ධන මිල ගණන්වලද මිල ඉහළ දමනු ලැබුවා. මේ අතර ඉන්ධන මිල ඉහළ දැමීමත් සමග අද මධ්‍යම රාත්‍රියේ සිට සියලුම බස් ගාස්තු 135ක ප්‍රතිශතයකින් ඉහළ දැමීමට ජාතික ගමනාගමන කොමිෂන් සභාව තීරණය කර තිබෙනවා. එම තීරණය ප්‍රකාශයට පත් කරුණේ බස් ගාස්තු වැඩි කිරීම සම්බන්ධයෙන් බස් හිමියන් සහ අනෙකුත් පාර්ශව එක්ව ප්‍රවාහන අමාත්‍යාංශයේදී පැවැත් වූ සාකච්ඡාවකින් අනතුරුවයි. ඒ අනුව එහිදී රුපියල් 20ක්ව පැවති අවම බස් ගාස්තුව රුපියල් 27ක් දක්වා ඉහළ දැමීමට අවසර ලබා දී තිබෙනවා. තියන වැඩිවීම් වලට සාපේක්ෂව අපි බස් ගාස්තු වැඩි කරන්න ගියොත් 50% විතර ගාස්තු වැඩි කිරීමක් අපි මේ අර ලබා දෙන්න සිද්ධ වෙනවා. නමුත් ජනතාවගේ පැත්තෙන් උත් කල්පනා කරලා අපේ ඉල්ලීමටත් ඒ අය සවන් දීලා අපි 35%ක වැඩිවීමකට එන්න දෙපාර්ශවයේම අපි එකඟ වෙලා එකක් බස් ශාස්ත්‍රයේ නැත්නම් බස් කර්මාන්තයේ සහ පොදු ප්‍රවාහනයේ පවත්වාගෙන යාම වෙනුවෙන් උත් ඒ වගේම පොදු ප්‍රවාහනය නියලිලා ඉන්න අයගේ ප්‍රශ්න සියල්ල මේකෙන් නොවිසඳුනත් මගීන්ට ප්‍රවාහනය සැපිය යුතුයි කියන තැන ඉඳලා 35%ක ගාස්තු වැඩිවීමක් අපිට කරන්න සිද්ධ වෙනවා. ළඟම ගාස්තුත් ඒ ගාස්තුමයි. මොකද සාමාන්‍ය පොදු ප්‍රවාහනයේ බස් ගාස්තු දෙකම එකයි. ළඟම කියලා වෙනසක් නැහැ. ළඟමත් ඒ ඉන්ධනම තමයි පාවිච්චි කරන්නේ. විශේෂයෙන්ම මේ ඉන්ධන වලට වැඩි වෙච්ච එකට පමණක් අපි මේ ගාස්තුව ලබා ගැනීමට කටයුතු කරා. මොකද නැවත වරක් ජුලයි මාසයේ අස්ගාස්තු වාර්ෂික සංශෝධනයේ තියෙනවා. අන්න එතන තමයි අපිට තියෙන භයානක තැන. අපි එතෙන්දී අපි දිගින් දිගටම කිව්වේ ඒ භයානක තැනින් මුදෙවෙන්නේ කොහොමද? මේ ඩොලර් එකේ වෙනස, ඒ වගේම අපේ අමතර කොටස් වල වෙනස. මම අමාත්‍යවරයාට යෝජනා කරා බස් ගාස්තු වල බලපානවානේ බස් දුවන්නේ ආණ්ඩවලින්නේ. ඒ කියන්නේ අමතර කොටස් ඒ සියලුම රජය හරහා විශේෂයෙන්ම ආයතන තියෙනවා. ඒ හරහා ගෙන්නන්න හැකියාව තියෙනවා නම් අපිට යම් පාලනයකට යටත් කරන්න පුළුවන්. අපි ඉල්ලීමක් කරනවා සියලු බස් රථ හිමිකරුවන්ට. බස් රථ ගාස්තුව අද මධ්‍යම රාත්‍රියේ සිට වැඩි වෙනවා. ඒ නිසා හැකිනම් අද හවස් වරුවේ ධාවනය කරන්න. ඒ සඳහා බාධා කරන්න එතු කරන්න එපා. වගේම මම ඉල්ලීමක් කරනවා විශේෂයෙන්ම මගී ජනතාව අපහසුතාවයට පත් කරන්න එපා. ඒ අයගෙන් බස් ගාස්තුව පිළිබඳ විශේෂයෙන්ම කියන්න ඕන යම් ආකාරයේ අඩුවක් වුණොත් ඒක සානුකම්පිතව ඒ අයගෙන් ඒ බස් ගාස්තුව ලබාගෙන තියෙන බස් ගාස්තුව ලබාගෙන ඒ මගීන්ව ධාවනය කරන්න. මේ අතර ඉන්ධන නිකුත් කිරීමේදී පනවා තිබූ සීමා සියල්ල ඉවත් කිරීමට ලංකා ඛනිජ තෙල් නීතිගත සංස්ථාව පියවරගෙන තිබෙනවා. එමෙන්ම බූලි සහ බැරල් වලට ඉන්ධන නිකුත් කිරීමටත් අවසර ලබා දීමටයි තීරණය කර ඇත්තේ.
පවතින ආර්ථික අර්බුදයට විසඳුම් සෙවීමේදී මෙරට දේශපාලනික හා සමාජීය ස්ථාවරත්වය වැදගත් බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. අද පාර්ලිමේන්තුවේදී අදහස් දක්වමින් අග්‍රාමාත්‍යවරයා සඳහන් කළේ පවතින අර්බුද විසඳීම සඳහා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයක් ඇති කළ යුතු බවයි. මේ අතර තවත් මැති ඇමතිවරුන් කිහිපයක්ම අද පාර්ලිමේන්තුවේදී අදහස් පළ කළා. ගරු කතානායකතුමනි, මුදල් ඇමතිතුමා, මුදල් අමාත්‍යාංශය ඒකම්තුමා, මහ බැංකුව අධිපතිතුමා මේ මොහොතේ දැඩි කැපවීමකින් යුක්තව ඔවුන්ගේ වගකීම සහ යුතුකම රට වෙනුවෙන් ඉටු කරමින් සිටිනවා. ඒත් මෙවැනි අවස්ථාවක අප වඩාත් කල්පනා කළ යුත්තේ කෙටි කාලීනව තත්ත්වය කළමනාකරණය කර ගන්නවා වගේම දීර්ඝ කාලීනව මෙවැනි අර්බුදයක් නැවත රට තුළ නොවීමට වග බලා ගැනීමේ ස්ථීර අඩිතාලමක් බැමීමයි. ඇති වෙලා තිබෙන අර්බුදයට විසඳුම් අප සෙවිය යුත්තේ සාකච්ඡා මාර්ගයෙන් ආර්ථික අර්බුදයට විසඳුම් සොයන විට ඒ සඳහා අපේ රටේ ආර්ථික දේශපාලනික සමාජික ස්ථාවරත්වයන් ඉතා වැදගත්. ඒ සඳහා ගත හැකි කඩිනම් හා ප්‍රායෝගික විසඳුම් ලෙස ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයක් ඇති විය යුතුයි මා විශ්වාස කරනවා. ගරු කතානායකතුමනි, ඒ ආරම්භක පියවරක් ලෙස 19 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය අත්‍යවශ්‍ය හා කාලීන සංශෝධන සහිතව ප්‍රජාතන්ත්‍රවාදීව බලාත්මක කිරීම කෙටි කාලීනව ගත හැකි කාලෝචිත විසඳුම් බවයි මගේ විශ්වාසය. ඔසේ අපි අතිගරු ජනාධිපතිතුමාගේ ආශිර්වාදය ඇතිව පුළුල් නව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයක් දක්වා අපි ගමන් කළ යුතු වෙනවා. මම එකක් ආපහු ඉල්ලනවා මේ අධීක්ෂණ කොමිටි 20 ආපහු පත් කරන්නට. ඒ වගේම මහ බැංකුවට පාර්ලිමේන්තුවේ අනුමැතිය නැතුව මුදල් මුද්‍රණය කරන එක තහනම් කරන්න. පාර්ලිමේන්තුවේ අයවැය කාර්යාලයක් ආරම්භ කරන්න. පහුගිය දවස්වල ක්‍රියාත්මක වෙච්ච මිල අනු ඛනිජ තෙල් සංස්ථාවේ දෛනික පාඩුව ගරු කතානායකතුමනි ඊයේ රාත්‍රී වන විට රුපියල් මිලියන 1613ක් දෛනික පාඩුවක්. ඒ කියන්නේ රුපියල් බිලියන 1.6ක දෛනික පාඩුවකට තමයි ඛනිජ තෙල් සංස්ථාව තෙල් අලවිය සිදු කරන්නේ. විශේෂම මේ රටේ අඛණ්ඩව විදුලි බලය පවත්වාගෙන යාම සඳහා නම් දැන් පවතින පැය 3 විදුලි කප්පාදුව ඒ ආකාරයෙන්ම හරි පවත්වාගෙන යන්න නම් අපි දිගින් දිගටම තෙල් ඇණවුම් කළ යුතුයි. තෙල් ඇණවුම් කිරීම සඳහා අපිට මුදල් තිබිය යුතුයි. එනිසා ඛනිජ තෙල් සංස්ථාවට මුදල් ලබා ගැනීම සඳහා මේ පියවර අකමැත්තෙන් වුණත් අපිට කරන්න සිදුවෙච්ච කාර්යයක්. ඉදිරියේදී විශේෂයෙන්ම විවිධ ක්ෂේත්‍රවල දීවර ක්ෂේත්‍ර වෙන්න පුළුවන්, ප්‍රවාහන ක්ෂේත්‍ර වෙන්න පුළුවන්, ඒ අදාළ අමාත්‍යවරුන් සමග සාකච්ඡා කරලා අතිගරු ජනාධිපතිතුමා උපදෙස් දීලා තියෙනවා. ඔවුන්ට යම්කිසි සහනයක් ලබා දෙන්න පුළුවන් නම් ඔවුන්ගේ ක්ෂේත්‍රයන් වලට ඒ සහනයක් ලබා දීලා ඒ කටයුත්ත කරන්න කියලා. ඒ නිසා මම IOC සමාගමත් එක්කත් අපි සාකච්ඡා කරා. IOC සමාගමත් එක්ක අපි එකඟතාවයකට ආවා. අපි දෙගොල්ලොම එකම මිල සූත්‍රයක මිල සැලසුමක ඉදිරියේදී අපි කටයුතු කරන්න ඕන කියලා. ඒ නිසා අපි යෝජනා කරනවා ඉදිරියේදී මිල සූත්‍රයක් අනුව මේ කටයුත්ත ඉදිරියේදී ක්‍රියාත්මක විය යුතුයි කියන එකත් ක්‍රියාත්මක කිරීම සඳහා අපි කටයුතු කරනවා කියන එකත් මේ වෙලාවේ මතක් කරනවා. අපි දැන් මාස 8ක් තිස්සේ එක දිගට එක රුපියලක් රජයෙන් ගන්න. විශේෂයෙන්ම රජයෙන් පැහැදිලිව කියලා තියෙනවා ශ්‍රී ලංකන් ගුවන් සමාගමට තනියෙන් සස්ටේන් වෙන්න ඕන, තනියෙන් දුවන්න ඕන. එක රුපියලක්වත් දෙන්න එක. හැබැයි අපි මේ වෙද්දි අවුරුදු 16කට පස්සේ පළවෙනි වතාවට පළවෙනි කාර්තුව අපි ගුවන් සේවාවේ භාෂාවෙන් ගත්තොත් හතරවෙනි කාර්තුව පළවෙනි වතාවට ඩොලර් මිලියන 1.7ක අපි ලාභයක් ලබාගෙන තියෙනවා. ඩොලර් මිලියන 1.7ක රුපියල් මිලියන 553ක අපි ලාභයක් ලබාගෙන තියෙනවා. කඩිනම් සහ වේගවත් මූල්‍ය සම්පාදනයක් ශ්‍රී ලංකාවට ලබා දීම ගැන සලකා බලන බව ජාත්‍යන්තර මූල්‍ය අරමුදල පවසා තිබෙනවා. ඒ ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ කළමනාකාර අධ්‍යක්ෂ සහ මුදල් අමාත්‍ය ජනාධිපති නීතිඥ අලි සබ්රි මහතා අතර පැවති හමුවකදී ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ කළමනාකාර අධ්‍යක්ෂ ක්‍රිස්ටලීනා ජෝජිවා සහ මුදල් අමාත්‍ය ජනාධිපති නීතිඥ අලි සබ්රි මහතා අතර හමුවක් ඊයේ පැවැත්වුණා. ඒ ඇමරිකාවේ වොෂින්ටන් ඩීසීහි IMF මූලස්ථාන පරිශ්‍රයේදී ශ්‍රී ලංකාව තුළ පවතින දැඩි ආර්ථික අර්බුදය සමනය කිරීම සඳහා මුදල් අමාත්‍යවරයා විසින් දැනටමත් ගෙන ඇති පියවර ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ සාකච්ඡාවට හා ඇගීමට ලක් කර තිබෙනවා. එමෙන්ම ශ්‍රී ලංකා ආර්ථිකය නගා සිටවීමට IMF වෙතින් ලැබෙන සහාය පිළිබඳ සඳහන් කර සිටි එහි කළමනාකාර අධ්‍යක්ෂවරිය සඳහන් කළේ ශ්‍රී ලංකාවට සහාය අඛණ්ඩව ලබා දීමට එකඟතාවයක් ඇති බවයි. එහිදී මුදල් අමාත්‍යවරයා විසින් කඩිනම් මූල්‍ය සහායක් සඳහා ඉල්ලීමක් සිදු කරන ලද අතර ඒ සඳහා අප පාර්ශවයන් වශයෙන් ශ්‍රී ලංකාව වෙනුවෙන් ඉන්දිය රජය පෙනී සිටින බවයි මුදල් අමාත්‍යවරයා සඳහන් කළේ. ශ්‍රී ලංකාව සඳහා වන විස්තීර්ණ අරමුදල් පහසුකම සම්බන්ධයෙන්ද සාකච්ඡා මෙහිදී සිදු කරනු අතර එහිදී අවධාරණය කෙරුණේ ශ්‍රී ලංකාවේ තිරසාර විසඳුමක් සාක්ෂාත් කර ගැනීම සඳහා IMF වෙතින් සහාය ලැබෙන ආකාරය ධනාත්මක පසුබිමක ඇති බවයි.
ඖෂධ හිඟේ හේතුවෙන් මෙරට රෝහල්වල කිසිදු මරණයක් වාර්තා වී නොමැති බව සෞඛ්‍ය අමාත්‍ය මහාචාර්ය චන්න ජයසුමන මහතා පවසනවා. අද පාර්ලිමේන්තුවේදී විශේෂ ප්‍රකාශයක් සිදු කරමිනුයි අමාත්‍යවරයා මේ බව සඳහන් කළේ. සෞඛ්‍ය ලේකම්වරයාත් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂක ජෙනරාල්වරයාත් ඒ වගේම ජ්‍යෙෂ්ඨ සහකාර ලේකම්වරයාත් සෞඛ්‍ය අමාත්‍යාංශයේ සිටිනවා. මම ඔවුන්ගෙන් විමසුවා ඒ ආකාරයේ ඖෂධ නැතිවීම නිසා යම්කිසි මරණයක් වාර්තා වෙලා තියෙනවද කියලා පැහැදිලිව දක්වන්න කියලා. ඒ නිලධාරීන් පැහැදිලිව කිව්වා මේ වනතෙක් ඖෂධ හිඟයක් නිසා කිසිදු මරණයක් අපේ රටේ වාර්තා වෙලා නැහැ කියලා. හැබැයි ඒක ගම් මනන්න එහෙම නැත්නම් ආඩම්බර වෙන්න කාරණයක් නෙමෙයි මේ මොහොතේ රෝහල් පද්ධතිය තුල තියෙන තත්ත්වය නිසා. මොකද අපිට සංගවන්න කිසිම කාරණයක් නැහැ. මේ වෙනකොට ණයවර ලිපි විවෘත කර ගැනීම සඳහා අවශ්‍ය ඩොලර් ප්‍රමාණය අපිට ලැබිලා තියෙනවා ශ්‍රී ලංකා රජයෙනුත් ලෝක බැංකුවෙනුත් ආසියානු සංවර්ධන බැංකුවෙනුත් මේ කියන ආයතන හරහා. නමුත් එම ණයවර ලිපි විවෘත කර ගැනීමේදී සිදු වුණු ප්‍රමාදය නිසා ඒවායෙන් ලැබෙන ඖෂධ රටට ඒමේදී ප්‍රමාදයක් සිදු වෙනවා නියෝජ්‍යකාරක සභාපතිතුමනි. ඇතැම් ඖෂධ දින 90ක් දක්වා ප්‍රමාද වෙන්න පුළුවන් කමක් තියෙනවා. ඒක නිසා ඉදිරියට එන මාස 3ක පමණ කාලයේදී ඖෂධ සැලකිය යුතු සංඛ්‍යාවක හිඟයක් ඇති වෙන්න පුළුවන්කම තියෙනවා. හැබැයි එයින් ඇතිවන බලපෑම අවම කර ගැනීම සඳහා අපි හැකි උපරිම ආකාරයෙන් කටයුතු කරලා තියෙනවා. ඒත් එක්කම ඖෂධ නැති රෝහල් සඳහා ඖෂධ තියෙන තැන් වලින් රීඩිස්ට්‍රිබියුෂන් එකක් කර ගැනීම සඳහා විශේෂ වැඩපිළිවෙලක් අපි යොදලා තියෙනවා. ඒ වගේම රෝහලක යම් තැනක ඖෂධයක් නැත්නම් ඔසුදිරිය නමින් විශේෂ අපි දුරකථන මාර්ගයක් හඳුන්වලා දීලා තියෙනවා වෛද්‍ය සැපයුම් මේකකයට ඍජු ඒ පිළිබඳ දැනුම් දීම සඳහා. ඒත් එක්කම දේශීය නිෂ්පාදකයන්ගේ ඒ ඖෂධ නිෂ්පාදන කඩිනමින් ලබා ගැනීම සඳහා අපි ඒ ක්‍රියාවලිය ජාතික ඖෂධ නියාමන අධිකාරිය හරහා ඉක්මන් කරලා තියෙනවා. ඒක නිසා අපිට සේලයින් 5% ඩෙක්ස්ට්‍රෝස් ඩෙක්ස්ට්‍රාන් වගේ ලබා දෙන නික්ෂේපන ද්‍රාවණ කඩිනමින් ලබා ගන්න පුළුවන්කම ලැබුණා. එහෙම නොවන්න අපිට මේ වෙනකොට මීටත් වැඩිය මේ ප්‍රශ්නය අර්බුදය වැඩි වෙන්න අවස්ථාවක් තිබුණා. ඒ වගේම අපි ලෝක සෞඛ්‍ය සංවිධානයත් සමග කතා කරා. ලෝක සෞඛ්‍ය සංවිධානය අපෙන් ලැයිස්තු ලබාගෙන හදිසි ඖෂධ ආධාරයක් ලබා දීම සඳහා මේ වෙනකොට එකකතාව පළ කරලා තියෙනවා. ගොවීන්ට වගා භූමි සඳහා අවශ්‍ය රසායනික පොහොර ලබා දීම කඩිනම් කරන බව කෘෂිකර්ම හා වාරිමාර්ග අමාත්‍ය ජානක වක්කුඹුර මහතා පවසනවා. ඒ ජනාධිපතිවරයා ඉදිරියේ නව කෘෂිකර්ම සහ වාරිමාර්ග අමාත්‍යවරයා ලෙස දිවුරුම් දුන් ජානක වක්කුඹුර මහතා ඒ පස්වරුවේදීම කෘෂිකර්ම අමාත්‍යංශයේදී වැඩභාරගෙන තිබෙනවා. එම අවස්ථාව සඳහා හිටපු කෘෂිකර්ම අමාත්‍ය මහින්දානන්ද අලුත්ගමගේ මහතාද එක්ව සිටියා. වැඩ භාර ගැනීමෙන් පසු අමාත්‍යවරයා ප්‍රකාශ කළේ ගොවීන්ට අවශ්‍ය රසායනික පොහොර ලබා දීම කඩිනම් කරන බවයි. මම බලාපොරොත්තු වෙනවා මේ රටේ කෘෂිකර්මාන්තය ඉහළ තැනකට ගේන්න මට පුළුවන් උපරිම ආකාරයෙන් කටයුතු කරන්න. විශේෂයෙන්ම ජනතාව තුළ ගොවි ජනතාව තුළ පහුගිය කාලෙදී ගැටලුව තමයි පොහොර රසායනික පොහොර ප්‍රශ්නේ. අපි ඒ ගොවි ජනතාවගේ ඉල්ලීම රසායනික පොහොර ලබා දෙන්න කියන ඉල්ලීම අපි ඉෂ්ට කරමින් අපි බලාපොරොත්තු වෙන ඉතාම කෙටි කාලයක් තුළ රසායනික පොහොර ගහලා මේ රටේ ගොවි ජනතාවට ලබා දීලා ඒ ගොවීන්ගේ ආර්ථිකය වගේම රටේ පිටරටින් ගේන සියලුම මේ ආහාර ද්‍රව්‍ය අපිට මේ රටේ නිෂ්පාදනය කරන්න පුළුවන් නම් ඒ දේ අපේ රටේ නිෂ්පාදනය කළා කෘෂිකර්මාන්තයේ ඉහළ තැනකට අපේ රටේ තුළ ගෙනියන්න. ඒ නිසා මේ රටේ ගොවි ජනතාවගේ ඒ බලාපොරොත්තු ඒ ප්‍රශ්න ගැටලු निराකරණය කරලා අපේ අමාත්‍යාංශයේ අපි සියලු දෙනා එක්කම සහයෝගයෙන් කටයුතු කළා. අපි නැවත වරක් සහලින් මේ රට ස්වයංපෝෂිත කළා. අපේ සහල් රට යවන්න පුළුවන් නම් ඒක තමයි අපි ලබන ජයග්‍රහණය. යුක්‍රේනයේ නැගෙනහිර ඩෝන්බාස් කලාපයේ යුද උණුසුම ඉහළ නංවමින් රුසියානු ප්‍රහාර එල්ල කිරීම ආරම්භ වී ඇති බව විදෙස් මාධ්‍ය වාර්තා කළා. රුසියානු හමුදා විසින් බලාපොරොත්තු වූ පරිදි නැගෙනහිර ඩෝන්බාස් කලාපයේ යුද්ධය අරඹා ඇති බව යුක්‍රේන ජනාධිපති වොල්ඩිමීර් සෙලෙන්ස්කී විසින් දැනුම් දී තිබෙනවා. ඒ අනුව යුක්‍රේන ජනාධිපතිවරයා සඳහන් කර ඇත්තේ නැගෙනහිර ඩෝන්බාස් කලාපයට මේ වන විට මහා පරිමාණ රුසියානු ප්‍රහාරයන් දියත් වෙමින් පවතින බවයි. මීට පෙර යුක්‍රේනයේ ජාතික ආරක්ෂක කවුන්සිලය දැනුම් දෙනු ලැබුවේ රුසියානු හමුදා විසින් ඩොනෙට්ස්ක්, ලුහාන්ස්ක් සහ කාර්කිව් ප්‍රදේශවල ආරක්ෂක වළල්ල බිඳ දැමීමට උත්සාහ කළ හැකි බවටයි. එමෙන්ම මෙතෙක් රුසියානු ප්‍රහාරයෙන් බොහෝ දුරට ගැලවී සිටි බටහිර ලිවිව් නගරයටද ඊයේ රාත්‍රියේ සිට රුසියානු මිසයිල් ප්‍රහාර එල්ල වෙමින් පවතින බව විදේශ මාධ්‍ය වාර්තා කළා. කෙසේ වෙතත් රුසියාව විසින් එක් රැයකින් සිය ප්‍රහාර ඉහළ නැංවීමත් සමග යුක්‍රේන හමුදාව දැනුම් දී ඇත්තේ රුසියානු හමුදා ඩොනෙට්ස්ක් සහ ලුහාන්ස්ක් ප්‍රදේශයන්හි පූර්ණ පාලනය ස්ථාපිත කිරීමට ආක්‍රමණශීලී ක්‍රියා සිදු කරන බවටයි.
එමෙන්ම රුසියානු හමුදාව විසින් යළිත් ඊසාන දිග යුක්‍රේනයේ කාර්කිව් නගරය අර්ධ වශයෙන් අවහිර කර ඇති බවටද විදෙස් මාධ්‍ය වාර්තා කර තිබෙනවා. මේ වන විට රුසියානු හමුදාවේ ප්‍රධාන අවධානය යොමු වී ඇත්තේ ලුහාන්ස්ක් සහ ඩොනෙට්ස්ක් ප්‍රදේශයේ යුක්‍රේන හමුදා ආරක්ෂාව බිඳ දැමීමට මෙන්ම දකුණු වරාය නගරයක් වන මරීපෝල්හි පූර්ණ පාලනය ස්ථාපිත කිරීමට බවයි විදෙස් වාර්තා පෙන්වා දී ඇත්තේ. එහිදී දැනටමත් වටලනු ලැබූ මරීපෝල් වරාය නගරය ආරක්ෂා කරන යුක්‍රේන හමුදා රුසියානු හමුදාවන්ට එරෙහිව අවසානය දක්වා සටන් කරනු ඇති බවට යුක්‍රේනය දැනුම් දී තිබෙනවා. ඒ අනුව මරීපෝල් නගරය තවමත් වැටී නොමැති බවත් මේ මොහොතේත් යුක්‍රේන හමුදා බලකායන් මරීපෝල්හි සටනේ නිරත බවත් යුක්‍රේනය විසින් දැනුම් දී තිබීම විශේෂත්වයක්. කෙසේ වෙතත් මරීපෝල්හි රුසියානු හමුදා පවසන්නේ මරීපෝල් නගරේ පාලනය මේ වන විටත් සියතට ගෙන ඇති බවත් මරීපෝල්හි ඉතිරි වූ යුක්‍රේන හමුදා අසව් බල ඇනිය තවමත් වානේ කම්හලක් වන අසව් ස්ටීල්හි රුසියානු හමුදා යටතේ රඳවාගෙන සිටින බවයි. එහිදී මීට පෙර රුසියානු හමුදා දැනුම් දෙනු ලැබුවේ අවිබිම තබා යටත් වන මරීපෝල් හමුදාවන්ගේ ජීවිතාරක්ෂාව තමන් විසින් තහවුරු කරන බවටයි. මේ අතර යුද ගැටුම් උත්සන්නවීමත් සමග රුසියාව තවදුරටත් හුදකලා කිරීම සැලසුම් ඇතුළුව යුද්ධය පිළිබඳව සාකච්ඡා කිරීම සඳහා ඇමරිකානු ජනාධිපති ජෝ බයිඩන් අද එක්සත් ජනපද සහචරයන් සමග මිත්‍ර හමුවක් පවත්වනු ඇති බව ධවල මන්දිරය දැනුම් දී තිබෙනවා. ඒ අනුව යුක්‍රේනය සඳහා සිය අඛණ්ඩ සහයෝගය සහ රුසියාව වගවීම සඳහා දරන උත්සාහයන් පිළිබඳව සාකච්ඡා කිරීමට ඇමරිකානු ජනාධිපතිවරයා මිත්‍ර පාක්ෂිකයන් සහ හවුල්කරුවන් සමග ආරක්ෂිත වීඩියෝ ඇමතුමක් කැඳවනු ඇති බවයි වාර්තා වන්නේ. මේ වන විටත් බටහිර ප්‍රබලයන් රැසක් යුක්‍රේනයේ කීව් අගනුවර වෙත පැමිණ යුක්‍රේන ජනාධිපතිවරයා හමු වී සාකච්ඡා පැවැත්වුවත් ඇමරිකානු ජනාධිපති ජෝ බයිඩන් හට කියව් අගනුවර වෙත යාමට තවම සැලසුම් නොමැති බව විදෙස් වාර්තා සඳහන් කළා. කෙසේ වෙතත් ඒ වෙනුවට එක්සත් ජනපද රාජ්‍ය ලේකම් වැනි ඉහළ පෙළ නිලධාරියෙකු යුක්‍රේනය වෙත යැවීමට සැලසුම් කර ඇති බවද විදෙස් වාර්තා පෙන්වා දී තිබෙනවා. කෙසේ වෙතත් තවමත් නිමාවක් නොදකිමින් දිනෙන් දින උණුසුම් වන මෙම යුදගිනි වහා නිවී ගොස් ලෝක සාමය නැවත උදා වේවා යන්න අපගේ ඒකායන ප්‍රාර්ථනය වනවා. මුහුණු ආවරණ පැළඳීම ඇතුළු කොවිඩ් සෞඛ්‍ය මාර්ගෝපදේශ කිහිපයක් සම්බන්ධයෙන් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්වරයා විසින් නිවේදනයක් නිකුත් කරනු ලැබුවා. මේ අතර ගත වූ දිනේත් මෙරටින් කොවිඩ් ආසාදිතයින් හඳුනා ගැනුණේ 50 සීමාවට අඩුවෙන්. ගත වූ දිනේ මෙරටින් තවත් කොවිඩ් ආසාදිතයන් 48 දෙනෙකු වාර්තා වූ බව වසංගත රෝග විද්‍යා ඒකකයේ මගින් දැනුම් දී තිබෙනවා. ඒත් සමග මෙරටින් වාර්තා වන සමස්ත කොවිඩ් ආසාදිතයන් සංඛ්‍යාව දැක්වුණේ 6,62,912ක් ලෙසයි. මේ අතර සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්වරයා විසින් වාර්තා කළ පරිදි ගත වූ දිනේ කිසිදු කොවිඩ් මරණයක් වාර්තා වී නොමැති බව රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව දැනුම් දෙනු ලැබුවා. කෙසේ වෙතත් මේ වන විට මෙරටින් වාර්තා වන සමස්ත කොවිඩ් ආසාදිත මරණ සංඛ්‍යාව දැක්වෙන්නේ 16,496ක් ලෙසයි. මේ අතර වසංගත පාලනය සම්බන්ධයෙන් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්වරයා විසින් නව සෞඛ්‍ය මාර්ගෝපදේශ පසුගිය 17 වන දාසට ක්‍රියාත්මක වන පරිදි ප්‍රකාශයට පත් කර තිබෙනවා. ඒ අනුව නව සෞඛ්‍ය මාර්ගෝපදේශය යටතේ එලිමහන් ස්ථානවල මුව ආවරණ පැළඳීම අනිවාර්ය නොවන අතර පොදු ප්‍රවාහන සහ ගෘහස්ත කටයුතුවලදී ඒවා පැළඳිය යුතු වනු ඇති බවයි එහි දැක්වෙන්නේ. සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජනරාල්තුමා විසින් ජනතාව වෙනුවෙන් නිකුත් කරලා තියෙන මාධ්‍ය නිවේදනයක් හැටියට නිකුත් කරලා තියෙන ඒ ලියවිල්ලට අනුව මුහුණු ආවරණ පැළඳීම සම්බන්ධයෙන් යම් ආකාරයකට ලිහිලක් ලබා දීලා තියෙනවා. එලිමහනේ කටයුතු කරන අවස්ථාවකදී මුහුණු ආවරණ පැළඳීම අනිවාර්ය නොවන බව සඳහන් වෙලා තියෙනවා. නමුත් නිවෙස්ගත ගෘහස්තව සිටින අවස්ථාවලදී විශේෂයෙන්ම පිටස්තර පුද්ගලයන් හා සම්බන්ධ පැවැත්වෙන උත්සව සාද හෝ වෙනත් ආකාරයක වෙළඳ සැල් ආදියේ ගෘහස්තව තිබෙන එහෙම නැත්නම් ඉන්ඩෝ තියෙන තවත්යන් වලදී මේ ආවරණයේ පැළඳීම තවදුරටත් පවත්වා ගැනීම අවශ්‍ය වෙනවා. ඒ වගේම තමයි මහජන ප්‍රවාහන සේවාන් වලදී මේක පවත්වා ගැනීම අනිවාර්යයෙන්ම සිද්ධ විය යුතුයි කියලා තියෙනවා. යම් යම් ආයතන පරිශ්‍රයන්ට ඇතුළු වන අවස්ථාවලදී උෂ්ණත්වය පරීක්ෂා කිරීමේ ක්‍රියාවලිය සහ ඔවුන්ගේ contact details එහෙමත් නැත්නම් ඒ ඔවුන්ව හඳුනා ගැනීමට එහෙමත් නැත්නම් අමතක සඳහා අවශ්‍ය කරන සම්බන්ධ වීම සඳහා අවශ්‍ය කරන තොරතුරු ලබා දීම අනිවාර්ය කරලා තිබුණු අවශ්‍යතාවයක් දැන් අයින් කරලා තියෙනවා. නමුත් ඒකෙන් අදහස් වෙන්නේ නැහැ මේක අවශ්‍ය අවස්ථාවකදී පාවිච්චි කරාට කිසිම වරදක් නැහැ. අනිවාර්ය කිරීම සිද්ධ වෙන්නේ නැහැ. ඒ වගේම ඒක හරහා ජනතාවට අපහසුයක් වෙන පරිදි කටයුතු කිරීම අවශ්‍ය වන්නේත් නැහැ. අනිවාර්ය නොකිරීමෙන් අදහස් කරන්නේ පැළඳීම අවශ්‍ය නොවේ කියන එක නෙවෙයි. විශේෂයෙන්ම වයස්ගත පුද්ගලයන් සහ අනෙකුත් එවැනි අවදානම් තියෙන පුද්ගලයන් වැඩි ආරක්ෂාව සඳහා මේ දක්වා කරගෙන ගිය සෞඛ්‍ය පුරුදු ඒ ආකාරයෙන්ම
පවත්වාගෙන යෑම කාගෙත් ආරක්ෂාව සඳහා කිරීමේ වරදක් නැහැයි කියන එක මේ අවස්ථාවේ සඳහන් කරන්න ඕනේ. මේ අතර මේ වන විට වෛරසය ආසාදිතව රෝහල්ගතව ප්‍රතිකාර ලබන පුද්ගලයන් සංඛ්‍යාව 3859ක් වන අතර වෛරසය ආසාදිතව සිට සුවය ලැබූ සමස්ත පුද්ගලයන් සංඛ්‍යාව දැක්වෙන්නේ 6,42,557ක් ලෙසයි. ශ්‍රද්ධා පිවිතුරු පැන් පූජා පුණ්‍ය ව්‍යාපෘතිය යටතේ නව ජල පිරිපහදු මධ්‍යස්ථාන 3ක් ඊයේ ජනසතු කෙරුණා. පිරිසිදු දියබිදක් නොමැති ජනතාව වෙනුවෙන් පිරිසිදු දියබිදක් ලබාදීමේ උදාර්තර චේතනාව පෙරදැරිව ශ්‍රද්ධා පිවිතුරු පැන් පූජා පුණ්‍ය ව්‍යාපෘතිය බොහෝ ජනතාවකගේ යහපත් වූ අපේක්ෂාවක් බවට පත්ව තිබෙනවා. ඒ අනුව මහමෙවුනාව භාවනා අසපු සංචිතයත් ශ්‍රද්ධා මාධ්‍යජාලයත් ශ්‍රද්ධා සමාජ සත්කාර අංශයත් එක්ව සිවිල් ආරක්ෂක දෙපාර්තමේන්තුව සහ කැලණිය විශ්වවිද්‍යාලයේ රසායන විද්‍යා අංශයේ සහාය ඇතිව දියත් කරනු ලබන ශ්‍රද්ධා පිවිතුරු පැන් පූජා පුණ්‍ය ව්‍යාපෘතිය යටතේ තවත් ජල පිරිපහදු මධ්‍යස්ථාන 3ක් ඊයේ විවෘත කෙරුණා. ශ්‍රද්ධා පිවිතුරු පැන් පූජා පුණ්‍ය ව්‍යාපෘතියේ 101, 102 සහ 103 වන ජල පිරිපහදු මධ්‍යස්ථානයි එලෙස විවෘත කරනු ලැබුවේ. ඒ අඹගහ පැලැස්ස මිනිපේ ටැම්පිටිය මහ ඔය මනම්පිටිය මහවැව ශ්‍රී ශාන්ති නිකේතනාරාමය කේන්ද්‍ර කර ගනිමින් මහමෙවුනාව භාවනා අසපුවාසී පින්වත් ස්වාමින් වහන්සේ ඇතුළු මහා සංඝරත්නයේ ගෞරවනීය වැඩමවීමෙනවි මෙම කටයුතු සිදු කෙරුණේ. මෙම එක් ජලපිරිපහදු මධ්‍යස්ථානයක් මගින් ජලය ලීටර 15,000කින් දිනකට නිකුත් කරන අතර එමගින් ගම්මාන රැසක ජනතාවකට සෙත සැලසෙනවා. මේ ජලපිරිපහදු මධ්‍යස්ථාන සඳහා වෙන් වශයෙන් දායකත්වය දැරූ උමේෂ් පතිරණ මහතා ඇතුළු ඉන්දියාවේ ටෙක්නෝක්‍රාෆ්ට් සමාගම නිහාල් ඒකනායක මහතා සහ කුසුම චන්ද්‍ර අමරසිංහ මහතා ඇතුළු පිරිස ශ්‍රී ලංකාවේ සිංගප්පූරුවේ සහ ඔස්ට්‍රේලියාවේ මිතුරියන් යන පිරිස පුණ්‍යානුමෝදනා පෙරදැරිව සිහිපත් කළ යුතුමය. පින කියන එක අපේ පසුපස්සේ එන්නේ කොහොමද? බුදුරජාණන් වහන්සේ වදාලා ඡායාව අනපායිනි. මාව අත්තර නොයන සෙවණැල්ල වගේ කිව්වා පින පස්සේ එන්නේ. සෙවණැල්ල කියන එක අපි කොයි කාටත් තියෙනවනේ. සෙවණැල්ල කියන එක අපි කොයි කාටත් සංවේදී. අපි හැමෝටම තනියෙන් සෙවණැල්ලක් තියෙනවා. නමුත් සෙවණැල්ල කියන එක අපි ජීවිතේ ගොඩාක් මතක් කරනවද අමතක වෙනවද අපිට? ගොඩාක් කරාවට අපිට සෙවණැල්ල අමතකයි. හැබැයි සෙවණැල්ලට අපිව අමතකද? අපිට සෙවණැල්ල අමතක වුණාට සෙවණැල්ලට අපිව අමතක වෙන්නේ. ඒ වගේ පින්වතුන්ලා රැස් කරන පිනට කවදාවත් පින්වතුන්ලාව අමතක වෙන්නේ. ඒ නිසා දිවා රාත්‍රී දෙකේ තමන්ගේ ජීවිතයට සැපය උනන දිවාරය වැඩෙන පින අද මේ විදිහට පින්වතුන්ලා රැස් කරන්නේ. හෙට දිනේදී වකුගඩු රෝගයෙන් පීඩා විඳින ජනතාව, ජල බිදක් සොයන ජනතාව සියල්ලන්ම සිහිලැල් සැනසුම් ශ්‍රද්ධා පිවිතුරු පැන් පූජා පුණ්‍ය ව්‍යාපෘතියෙන් ලබනවා නම් අප සියල්ලන්ගේම පැතුම ඒ වනු ඇති. දැන් තවත් දේශීය පුවත් කිහිපයක් කෙටියෙන්. ප්‍රීමා තිරිංගුපිටි කිලෝවක මිල අද සිට රුපියල් 40කින් ඉහළ දැමූ බව එම සමාගම විසින් දෙවිනේ සියලුම අලෙවි නියෝජිතයන් වෙත දැනුම් දී තිබෙනවා. ඒ අනුව අලෙවි නියෝජිතයන්ට අවශ්‍ය තිරිංගුපිටි තොග ලබා ගැනීමේදී සෑම කිලෝවකටම රුපියල් 40ක් වැඩි කර සමාගම වෙත මුදල් බැර කරන ලෙස සමාගම විසින් අලෙවි නියෝජිතයන් වෙත දැනුම් දී ඇති බවයි වාර්තා වන්නේ. නව මිල වැඩි කිරීමත් සමග තිරිංගුපිටි කිලෝවක උපරිම සිල්ලර මිල රුපියල් 240 සිට රුපියල් 250 දක්වා ඉහළ යන බව අලෙවි නියෝජිතයන් පවසනවා. මේ අතර තිරිංගුපිටි මිල ඉහළ දැමීම හේතුවෙන් අද මධ්‍යම රාත්‍රියේ සිට පාන් ඇතුළු බේකරි නිෂ්පාදන මිල ඉහළ දමන බව සමස්ත ලංකා බේකරි හිමියන්ගේ සංගමය සඳහන් කළා. ඒ අනුව රුපියල් 75 සිට ඉහළ විවිධ මිල ගණන් වලට අලෙවි වූ ග්‍රෑම් 450ක් බර ඇති සාමාන්‍ය පාන් රාත්තලක මිල රුපියල් 30කින් ඉහළ යනු ඇති. 2022 වර්ෂය සඳහා රජයේ පාසල්වල පළමු ශ්‍රේණියට සිසුන් ඇතුළත් කර ගැනීම අද සිදු කෙරුණා. අධ්‍යාපන අමාත්‍යාංශයේ පාසල් කටයුතු පිළිබඳ අතිරේක ලේකම් ලලිතා එගොඩවල මහත්මිය සඳහන් කළේ දිවයින පුරා පාසල්වල විදුහල්පතිවරුන් වෙත දැනුම් දුන් ආකාරයට එම කටයුතු සිදු කෙරුණු බවයි. ඊට අදාළව සිදු කරන උත්සව වැඩසටහන් පාසල් මට්ටමින් සිදු කිරීමටයි අධ්‍යාපන අමාත්‍යාංශයේ උපදෙස් ලබා දී තිබුණේ. කෙසේ වෙතත් අභියාචනා ලයිස්තු සම්බන්ධයෙන් ගැටලු පවතින පාසල්වල පළමු ශ්‍රේණිය සඳහා සිසුන් ඇතුළත් කර ගැනීමේ කටයුතු වල යම් ප්‍රමාදයක් සිදු විය හැකි බවයි අතිරේක ලේකම්වරිය සඳහන් කළේ.
අද සහ හෙට පැය 3:20ක විදුලි කප්පාදුවක් සඳහා විදුලි බල මණ්ඩලයට අවසර ලබා දුන් බව මහජන උපයෝගිතා කොමිෂන් සභාව පවසනවා. ඒ අනුව A සිට L දක්වා කලාපවලට අයත් ප්‍රදේශවලට සහ P සිට W දක්වා කලාපවලට අයත් ප්‍රදේශවලට උදෑසන 9 සිට සවස 5 දක්වා පැය 2ක් විදුලි කප්පාදු කෙරෙනු ඇති. ඊට අමතරව සවස 5 සිට රාත්‍රී 9 දක්වා පැය 1:20ක් විදුලිය කප්පාදු කෙරෙන බවයි මහජන උපයෝගිතා කොමිසම සඳහන් කළේ. ඉවත දැමූ තෑග්ග ආපහු තෑග්ගක් විදියට ලැබුණ හැටි. ඒ ගැන මේ. ඇමරිකාවේ එක්තරා ගුවන් තොටුපළක්. වෙනද වගේම මිනිස්සු ගුවන් තොටුපළේ පිරිලා හිටියා. ඒ අතර හිටියා වයසක සීයා කෙනෙක්. මේ පුද්ගලයා තමන්ගේ බෑග් මාළු පරීක්ෂා කරන ස්ථානයට ගිහාම ඔහු ළඟ තිබුණ එක් පාර්සලයක් ගෙන යන්න ඔහුට අවසර නැති බව ගුවන් තොටුපළ කාර්ය මණ්ඩලය පැහැදිලි කළා. ඔහු ඉල්ලීම් කිහිපයක්ම සිදු කළත් ඔහුට ඒකට අවස්ථාවක් ලැබුණේ නැහැ. ඒ නිසාම මේ වයෝවෘද්ධ පුද්ගලයා තමන් ගෙනා පාර්සලය කුණු කූඩේට තමා ගුවන් යානයේ වෙත ගියා. ඔහු කඳුළු සලමිනුයි මේ පාර්සලය කුණු කූඩේට විසි කළේ. ඉතින් මේ සිදුවීම ගැන එක්තරා කාන්තාවක් දැඩි අවධානයෙන් බලාගෙන හිටියා. ඇය නමින් අමාරී හර්නෑන්ඩස්. ඇය වගේම ඇගේ ස්වාමි පුරුෂයාත් එතන හිටියා. මෙච්චර අපහසුවෙන් දමා යන්න බැරි පාර්සලයේ මොකක්ද කියලා බලන්න අමාරි කුණුකුඩේ තිබුණ පාර්සලය දිග හැර බැලුවා. ඒකෙ තිබුණේ විසිතුරු භාණ්ඩ දෙකක්. හැබැයි ඡායාරූප දෙකකුත් ඒ භාණ්ඩයේ තිබුණා. මේ නිසාම අමාරි තමන්ගේ ස්වාමි පුරුෂයාට මේ පාර්සලේ නිවසට ගෙන යන්න කියලා යෝජනා කරනවා. පසුව අමාරි සමාජ මාධ්‍යයේ සටහනක් තියෙනවා. මේ භාණ්ඩවල අයිතිකරුවෙක් ඉන්නවනම් සොයා දෙන්න කියලා. භාණ්ඩවල තියෙන ඡායාරූප නිසාම අවසානයේදී අර වයෝවෘද්ධ පුද්ගලයාගේ බිරිඳ සොයාගන්න අමාරිට පුළුවන් වුණා. ඒ කාන්තාව අමාරි සොයාගෙන ආවා. ඒක හරිම සංවේදී අවස්ථාවක් වුණා. ඒ අතර මේ කාන්තාව මේ කතාව තවත් සංවේදී කළා. ඇය කියනවා මේ ඡායාරූපයේ ඉන්න පුංචි ගැහැණු ළමයා අපි දෙන්න අරන් හදාගත්ත දරුවෙක් කියලා. අපි දෙන්න ඇයට තිලනයක් දෙන්න තමයි මේ විසිතුරු භාණ්ඩ මිලට ගත්තේ. ඇය තවදුරටත් කිව්වා. ඉතින් සමහර සංවේදී කාරණා මිනිසුන්ගේ හිත්වල තියෙනවා. අපිට පුළුවන් නම් ඒවත් තේරුම් ගන්න, ඒ අයට උදව් කරන විදියක් ගැන හිතන්න. අපිට විශ්වාසයි ලෝකය ලස්සන තැනක් වේවි. අවධානය විදෙස් පුවත් වෙත. කොවිඩ් වසංගතයත් සමග බිඳවැටුණු පොදු ප්‍රවාහන සේවා ප්‍රවර්තනය කිරීමේ අරමුණින් එක්සත් රාජධානිය සිය දුම්රිය ප්‍රවේශපත්‍ර මිල අඩකින් අඩු කිරීමට තීරණය කර ඇති බව විදෙස් මාධ්‍ය වාර්තා කළා. කොවිඩ් වසංගතයත් සමග පොදු ප්‍රවාහන භාවිත කිරීමට ජනතාව දැක් වූ පැකිලීමත් සමග එක්සත් රාජධානිය පුරා දුම්රිය ප්‍රවේශපත්‍රවල අලවිය අඩු වී ඇති බව විදෙස් මාධ්‍ය වාර්තා කළා. ඒ හේතුවෙන් බ්‍රිතාන්‍ය රාජ්‍ය දුම්රිය සේවාවක් විසින් ග්‍රේට් බ්‍රිටිෂ් රේල් සේල් නමින් අප්‍රේල් සහ මැයි මාසවල අඩු මිලට දුම්රිය සංචාර පිරිනැමීමට මෙන්ම උපරිම ප්‍රවේශපත්‍ර මිලෙන් හරි අඩක් අඩු කිරීමට තීරණය කර ඇති බවයි වාර්තා වන්නේ. ඒ අනුව පොදු ප්‍රවාහන සේවා ප්‍රචලිත කිරීමට මෙන්ම ඉන්ධන අර්බුදය හමුවේ පෞද්ගලික වාහන භාවිතය අවම කිරීමටද ඒ හරහා හැකියාව ලැබෙන බව බ්‍රිතාන්‍ය බලධාරීන් සඳහන් කර තිබෙනවා. එමෙන්ම බ්‍රිතාන්‍ය ප්‍රවාහන දෙපාර්තමේන්තුව විසින් මෙම පියවර එක්සත් රාජධානිය පුරා සංචාර ප්‍රවර්ධනයට මෙන්ම දේශීය සංචාරක කර්මාන්තය නංවාලීමට අරගල කරන පාර්ශවයන්ටද සුබදායක වනු ඇති බවට දැනුම් දී ඇති බවයි වාර්තා වන්නේ. කෙසේ වෙතත් මේ වන විට බ්‍රිතාන්‍යයේ දුම්රිය මගින් සංඛ්‍යාව වසංගතයට පෙර මට්ටමට පැමිණ නොමැති බව විදෙස් වාර්තා සඳහන් කළා. වසර දෙකකින් වාර්තා වූ අඩුම දෛනික කොවිඩ් මරණ සංඛ්‍යාවන් මේ වන විට ලෝකයෙන් වාර්තා වෙමින් තිබුණත් ලෝව රජයන් එය සුළු කොට නොසැලකිය යුතු බව ලෝක සෞඛ්‍ය සංවිධානය පවසනවා. එමෙන්ම වෛරසයේ අනපේක්ෂිත හැසිරීම සහ ප්‍රමාණවත් නොවන ගෝලීය ප්‍රතිශක්තිය හේතුවෙන් ගෝලීය වසංගතයේ උත්සන්න වීමේ අවදානම තවදුරටත් ඉහළ ගොස් ඇති බවයි එම සංවිධානය දැනුම් දී ඇත්තේ. එමෙන්ම වසංගතයේ සම්ප්‍රේෂණය සීමා කිරීමට, ජීවිත බේරා ගැනීමට සහ සෞඛ්‍ය පද්ධති ආරක්ෂා කිරීමට ලෝක සෞඛ්‍ය සංවිධානය සැලසුම් ක්‍රියාත්මක බවද එම සංවිධානය පෙන්වා දී තිබෙනවා. කෙසේ වෙතත් කොවිඩ් වෛරසයේ අනපේක්ෂිත හැසිරීම සහ නව විකෘති හේතුවෙන් ගෝලීය වසංගතයේ උත්සන්න වීමේ අවධානමද ලෝක සෞඛ්‍ය සංවිධානය විසින් පෙන්වා දුන් බවයි විදෙස් වාර්තා සඳහන් කළේ. ඒ හේතුවෙන් ඇතැම් රාජ්‍යන් වසංගත රෙගුලාසි ලිහිල් කරමින් සිටියත් ජනතාව වසංගතය තවමත් පවතින බව අමතක නොකළ යුතු බව එම සංවිධානය වැඩිදුරටත් පෙන්වා දී තිබෙනවා.
හෙට අප්‍රේල් මස 20 වනදා සුප්‍රකට ගුවන් විදුලි නිවේදකයෙකු ගීත නිබන්ධකයෙකු මෙන්ම චිත්‍රපට දෙබස් රචකයෙකු වූ කරුණාරත්න අබේසේකර මහතා අභාව ප්‍රාප්ත වී ඇත්තේ 1983 අප්‍රේල් මස 20 වන දිනයි. පළමුවරට දුරකථන ඇමතුමකදී පුද්ගල රූප පෙනෙන ලෙස ඇමතුමක් ගැනීම නිවියෝක් නුවර සහ කැලිෆෝනියාව අතර සිදු කර ඇත්තේ 1964 අප්‍රේල් මස 20 වන දිනයි. පළමු ඉලෙක්ට්‍රොනික අන්වීක්ෂය පෙන්සිල්වීනියාවේදී ප්‍රදර්ශනය කර ඇත්තේ 1940 අප්‍රේල් මස 20 වන දිනයි. ඒ සමගින් ශ්‍රද්ධා ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය නිමාවට පත්වනවා. හමුවමු හෙටත් සවස 6:30ට. තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වැදගත් පුවත් නැරඹීම සඳහා ශ්‍රද්ධා TV News YouTube channel එක subscribe කර සීනුව සලකුණ වන්න.